පළමු තිරෝධ රැසය ලෙස අපට හමු වී ඇත්තේ 2020 වර්ෂයේ ලියාපදිංචි කරන ලද ත්‍රිරෝද රථයක්. මෙම ත්‍රිරෝද රථය ෆෝ ස්ට්‍රෝක් මාදිලියේ ත්‍රිරෝද රථයක් වන අතර හොඳ කන්ඩිෂන් තත්ත්වයක පවතින ත්‍රිරෝද රථයක් බව අයිතිකරු විසින් පවසා සිටිනවා. ABU number මේ ත්‍රිරෝද රථයේ පේන්ට් කන්ඩිෂන් ඉතා අනාගත තත්ත්වයේ පවතින අතර අලුත් ටයර් සහ අලුත් ටෙන්ට් එක ගසා සකසා ඇති අනර්ඝ තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වෙනවා. මෙම ත්‍රිරෝද රථයේ රනින් කන්ඩිෂන් එන්ජින් කන්ඩිෂන් ඉතා අනාගත තත්ත්වයේ පවතින අතර මෙම ත්‍රිරෝද රථය සඳහා මූලික ගෙවීම ලෙස දක්වා ඇත්තේ මුදලින් ලක්ෂ 2.20ක් අතර ලබා දී රැගෙන යාමට හැකි වන අතර මුළු මුදල ලෙස දක්වා ඇත්තේ 16,75,000ක් පමණි. දැන්ම පහතින් දක්වා ඇති දුරකථන අංකය නැත්නම් මෙම ත්‍රිරෝද රථය අයිතිකාරයා කන්ටැක්ට් කරන්න. මීළඟට අපට හමු වී ඇත්තේ ABO number ත්‍රිරෝද රථයක් වන අතර මෙම ත්‍රිරෝද රථය 2016 වර්ෂයේ ලියාපදිංචි කරන ලක් කරන ලද ත්‍රිරෝද රථයක් වේ. එන්ජින් කන්ඩිෂන් පේන්ට් කන්ඩිෂන් ඉතා නරක තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වන අතර ඉදිරි පිට කන්ඩිෂන් තත්ත්වය ඉතා නරක තත්ත්වයේ පවතී. මේ ත්‍රිරෝද රථයේ පේන්ට් කන්ඩිෂන් ඔබට දැන් ෆොටෝ මගින් නිරීක්ෂණය කිරීමට හැකි වන අතර ඔරිජිනල් පේන්ට් එකකින් පවතින ත්‍රිරෝද රථයක් වේ. ඩොකියුමන්ට් සියල්ල ක්ලියර් කර ඇති මෙම ත්‍රිරෝද රථය දැනට දිරුම් කිසිවක් නොමැති බව අයිතිකරු විසින් පවසා සිටින අතර හොඳ තත්ත්වයේ ත්‍රිරෝද රථයක් සොයන්නෙකුට මෙය ලබා ගැනීමට හැකි වන අතර මෙම ත්‍රිරෝද රථය සඳහා මූලික ගෙවීම ලෙස දක්වා ඇත්තේ ලක්ෂයකි. ෆිනෑන්ස් ලෙස ලක්ෂ 10ක් ලබා ගැනීමට හැකි වන අතර මුළු මුදල ලෙස දක්වා ඇත්තේ ලක්ෂ 11කි. ඔබට අතින් ලක්ෂයක් ලබා දී රැගෙන යාමට හැකි වන අතර දැන්ම පහතින් දක්වා ඇති දුරකථන අංක වලට මෙම ත්‍රිරෝද රථය අයිතිකරු කන්ටැක්ට් කරගන්න. මීළඟට අපට හමු වී ඇත්තේ 202 නම්බර් 2 ස්ට්‍රෝක් මාදිලියේ ත්‍රිරෝද රථයකි. මෙම ත්‍රිරෝද රථය දැනට ඉතා අනර්ඝ තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වන අතර කන්ඩිෂන් තත්ත්වය ඔබට දැන් ෆොටෝ මගින් නිරීක්ෂණය කිරීමට හැකිය. ටෙන්ට් එක ඉතා අනර්ඝ තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වන අතර ඇලොයි වීල් ටයර් වලින් සමන්විත ත්‍රිරෝද රථයක් වේ. උඩ පැට කන්ඩිෂන් පැත්ත ඉතා අනර්ඝ තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වන අතර උඩ පැට ලොකු පොක් ත්‍රිරෝද රථයක් වේ. 540 එන්ජින් බස් සහිත මෙම ත්‍රිරෝද රථයේ එන්ජින් රනින් කන්ඩිෂන් ඉතා අනර්ඝ තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වේ. සුළු මොඩිෆයි කරන ලක් කර ඇති අතර ටයර් ඉතා අනර්ඝ තත්ත්වයේ පවතින ත්‍රිරෝද රථයක් වන අතර මෙම ත්‍රිරෝද මුදලින් ලක්ෂ 5.5ක් පමණ වන අතර දැන්ම පහතින් දක්වා ඇති දුරකථන අංක නොවන මේ ත්‍රිරෝද රථය අයිතිකරු කන්ටැක්ට් කරන්න..